කොහොමද යාළුවනේ අදවම ඔයාලට කියන්න යන්නේ අප කවුරුත් කැමති වාදසු ව්‍යාපාරයේ සිදුවුනේ කොහොමද ඒ වගේම බාලදසු ව්‍යාපාරයේ ආරම්භකයා කවුද වගේ කරුණු ගැන ඉඩියක බලලයන් කිසි දෙයක් දැනගත්තා නම් ගවේෂක අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා එහෙනම් යමු අපි වීඩියෝ එකට ඉංගලන්තයේ 1 1![ 1││ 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
ජනරාල්වරයෙකුලෙස අස්රෝක සේනාවට බැඳී ඉන්දියාවට ගොස් වසර 10ක් පමණ සේවය කළා. හමුදා තුල මිතුමා බීපියන නාමයෙන් හඳුන්වනවා. තවද ලුකුතුප්පිකාරය යන අනුවර්ත නාමයෙන් හඳුන්වනවා. ළමයින් බාරදස්ස ශිල්පිය ගැන දක්වන උනන්දුව දුටු මෙතුමා ඒ ගැන අදහස් දියුණු කරමින් කෘතියක් රචනා කළහ. තවද බීපී තුමා විසින් සංගරා එක්කොට බාරදස්ස විද්‍යාව නම් අත්පුතප්පල කිරුණා. එම කෘතියේ වැඩි පිරිසක් අතර පරිශීලනය වූහ. ප්‍රදේශයේ දරුවන් අතර ජනප්‍රියතාවයට හා එම කෘතිය හරහා සිය නායකත්වයට ගරු කිරීම සහයෝගතාවයේ වැනි කරුණු වර්ධනය වනවා දුටු බීපී තුමා හමුදා සේවයෙන් ඉවත් වී මෝන් වෙනුවෙන් බාරදස් ව්‍යාපාරය ආරම්භ කෙරුවේය. එහි ප්‍රතිඵලයක් වශයෙන් පළමුණ බාරදස් කඳුර පැවැත්වුණි. එනම් 1907 වසරේ බ්‍රවුන්සි දූපතේදීය. මේ සඳහා ළමුන් 20ක් පමණ සහභාගී විය. බීපී තුමා ලොව පළවන බාලදස්සයා හා බාලදස්ස සංගමේ ආරම්භකයාය. මොහු දක්ෂ ලේඛකයෙක් වන අතර ස්කවුටින් ෆෝ බෝයිස් නම් කෘතිය රචනා කරන ලදී. 1920 ජූලි 30 සිට අගෝස්තු මාසයේ 8 වන තෙක් ලන්ඩනයේ ඔලිම්පියාවේ ප්‍රථම ජම්බූරිය පවත්වන ලදී. මේ සඳහා රටවල් 34කින් බාලදස්සින් 8000 පමණ සහභාගී විය. වර්තමාන ලෝකයේ පුරා ලක්ෂ සංඛ්‍යාත බාලදස්සීන් විසිර සිටිති. මෙසේ බාලදස ව්‍යාපාරයේ වර්ධනයක් සිදු වී ඇත්තේ බීටින් පවල් නම් ශ්‍රේෂ්ඨ පුද්ගලයා නිසාය. අද අපි කතා කරේ අපි කවුරුත් කැමති බාලදස ව්‍යාපාරයේ ආරම්භය සිදු වුණේ කොහොමද? ඒ වගේම බාලදස ව්‍යාපාරයේ ආරම්භකයා කවුද? වගේ කරුණු ගැන අලුත් වීඩියෝකින් හමු වෙමු.